අනේ සීයේ ජය වේවා. සම්මන් උඹ අහලා තියෙන සුපිරිම බොරුව මොකක්ද? ඒ බොරුව. අද මට පොඩි ළමයෙක් වඩාගෙන ආවා. මම ගියාම මට කියනවා ඔළුව අත ගන්න මේ කියලා. පැත්තෙන් විතර නෙවෙයි. ඉතින් මම දරුවාගේ ඔළුව අත ගන්න ඉස්සෙල්ලා දරුවා මගේ දිහා බලාගෙන ඉඳලා ටිකක් වෙලා එක පාරට මාස 8ක විතර දරුවෙක් හාමුදුරුවනේ. ඔකේ. එක පාරට මට කියනවා මේ දරුවා මගේ දිහා ඇස් දෙක ලොකු කරගෙන බලන් ඉඳලා කොහොම හිනාවක් ගිහිල්ලා ජය වේවා ජය වේවා. මාස 8යි. අම්මයි තාත්තයි කියනවා තාම මට අම්මා කිව්වෙත් නෑ තාත්තා කිව්වෙත් නෑ. කියපු පළවෙනි වචනේ. That is some funny. අඩෝ මේ මොකද්ද? මේ වගේ කතා කිව්වා නේ දවස්වල. ඒ කසුන් උඹ මේක දැක්කද මම ඊට කලින්? What the f***? ඇයි මොකද්ද ඒකේ තියෙන බොරුව? ඇයි පොඩි එකෙක්ට ඉස්සෙල්ලාම අම්මා තාත්තා කියන්න කලින් ජය වේවා ජය වේවා කියන්න බැයිද? I don't think so. මේ හැමදේම වෙන්න පුළුවන් මචං. You know හැම දෙයකටම තියෙන සම්භාවිතාව. ඔය ඔය තේරෙනවද? මේක නම් තියෙන්නේ මිලියනයකින් එකක් විතර. ඌ ලංකාවේ පොඩි එකෙක් ඉඳ වෙන්නත් පුළුවන් මිලියනයකින් එකෙක් වෙන්නත් පුළුවන් ඌ. එහෙම නේ මං කියන්නේ. But god damn. නයිනේ බං. නයි නෙමෙයි මුන් දඩ පොළොංගු. Fuck..